අයිබෝවන් ෆුඩ් බයි ෂී YouTube channel එකට වෙනද වගේම අදත් ඔයාලව ආදරයෙන් පිළිගන්නවා. අද මම වීඩියෝ එකෙන් ඔයාලට ගෙනාවේ අපි දන්න කියන pancakes වෙනස් විදියකට හදන ක්‍රමයක්. ඒ තමා pancake pops. මම කලින් වීඩියෝ එකෙන් ඔයාලට ගෙනාව moon biscuit වගේම මේ pancake pops තුත් පොඩි ළමයින්ව එකතු කරගෙන හදන්න පුළුවන් fun food එකක්. ඒ වගේම පාටි ටේබල් එකක් වුණත් ලස්සන කරගන්න පුළුවන් ෆුඩ් අයිටම් එකක් තමයි මේ pancake pops කියලා කියන්නේ. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මේ තියෙන්නේ මේක හදන්න අවශ්‍ය දේවල් මම පහළ description box එකේ සඳහන් කරලා තියෙනවා. මුලින්ම මම pancake batter එක හදාගන්න බිත්තරය සහ සීනි බෝල් එකකට එකතු කරලා ඒ දෙක හොඳින් whisk කරගන්නවා සීනි චුට්ටක් දිය වෙනකම්. ඊට පස්සේ මම මේකට එකතු කරගන්නවා ලුණු, තෙල් සහ වැනිලා මේ ටික එකතු කරගෙන මේ ටික චුට්ටක් මික්ස් කරගන්නවා විස්ක් එකෙන්. ඊළඟට මම මේකට ෆ්‍රෙෂ් මිල්ක් ටිකත් එකතු කරගෙන ආයෙත් චුට්ටක් මේක කවලම් කරගන්නවා. දැන් මම පාන් පිටි ටික සහ බේකින් පවුඩර් ටික මේ විදියට අපි හදාගත්ත බිත්තර සහ කිරි මිශ්‍රණයට හලා ගන්නවා. ඊට පස්සේ මම ආයෙත් විස්ක් එකෙන් මේ විදියට මේ ටික හොඳට මිශ්‍ර කරගන්නවා. මේ පාන් පිටි ටික සහ මේ කිරි බිත්තර මිශ්‍රණය ඔක්කොම එකට එකතු වෙලා උකු බැටර් එකක් වගේ හැදෙනකම්. දැන් ඔක්කොම ද්‍රව්‍ය ටික හොඳට මික්ස් වෙලා pancake batter එක ready. දැන් මම මේ වගේ කප් එකක් භාවිතා කරනවා pancake ටික හදාගන්න. දැන් මම මේ කප් එකට pancake batter එක දාගන්නවා. ඔයාලට මේ වගේ කප් එකකට දාගන්නම අවශ්‍ය නැහැ. හැන්දකින්වත් අපිට pancake batter එකෙන් ටික ටික අරගෙන pan එකට දාගන්න පුළුවන්. දැන් මම pan එකේ තෙල් ටිකක් මේ විදියට ගාගෙන pan එක හොඳට රත් වෙන්න දෙනවා. ඊට පස්සේ pancake batter එකෙන් ටිකක් පොඩි රවුමක හැඩයක් හැදෙනකන් pancake batter එකෙන් ටිකක් pan එකට දාගන්නවා. ඊට පස්සේ මම මේ pancake batter එක උඩින් චොක්ලට් කෑලි කීපයක් තියාගන්නවා මේ විදියට. දැන් මම මෙන්න මේ වගේ අපි අයිස්ක්‍රීම් එහෙම හදන්න ගන්න ස්ටික්ස් තියෙන්නේ. අන්න ඒ වගේ ස්ටික් එකක් pancake batter එකේ මෙහෙම තියලා චුට්ටක් ඇතුළට ප්‍රෙස් වෙන්න තියලා ඒ ටික වැහෙන්න චුට්ටක් තව pancake batter එකකින් දාගන්නවා. pancake එකේ යටපැත්ත විනාඩියක් විතර කුක් වුණාට පස්සේ ස්පැචුලා එකකින් මේ විදියට pancake එක අනිත් පැත්ත හරවලා ඒ පැත්තත් විනාඩියක් විතර කුක් කරගන්නවා. pancake එකේ දෙපැත්තම හොඳට brown color වෙනකන් කුක් කරගත්තට පස්සේ අපි pancake එක පිඟානකින් තියාගෙන ඉතුරු pancake pops ටිකත් අපි මේ විදියටම හදා ගන්නවා. ඉතින් මේ විදියට හදාගත්ත අපේ pancake pops ටික අපිට ලස්සනයි කියලා හිතෙන විදියකට මේ වගේ තියලා පිළිගන්වන්න පුළුවන්.
මේ පැන්කේක් පොප් එකට අපි චොක්ලට් තුත් එකතු කරගත්ත නිසා ඇත්තටම ගොඩක් රසයි. ඉතින් ඔයාලත් හදලා බලන්න මේ වගේ පැන්කේක් පොප්ස් කොහොමද මේ වගේ රස කියලා. මේ වගේ තවත් රසවත් වීඩියෝස් ඔයාලා මගේ channel එකෙන් බලන්න කැමති නම් මතක ඇතිව මගේ channel එක subscribe කරන්න. ඒ වගේම අද වීඩියෝ එක බැලුව ඔයාලට ගොඩක් ස්තුතියි. ආයෙත් දවසක මේ වගේ තවත් රසවත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලට සුබ දවසක්.